Hey boys, මොකද වෙන්නේ? ඉතින් මම ආවේ ගොඩක් කාලයකට පස්සේ පොඩි vlog scene එකක් වැටෙයි. ඒක හරියනම් වැටෙන්න ඕනේ මේක දාන්න කලින්. මේක දාන්න පස්සේ වැටෙන්න ඕනේ. ඒ වුණාට වැඩ උන විදිහට මේක තමයි මුලින් වැටෙන්නේ. මම හිතන්නේ බොහෝ මේ වීඩියෝ එක මුලින් වැටෙයි. මොකද මම දැන් අවුරුදු ගානකින් වීඩියෝ එකක් කරලා නැහැ අත්‍තරම කිව්වොත්. මේකත් මේ so exciting scene එකක් තින්නේ ඔයාලට excite වෙයිද දන්නේ නැහැ. නමුත් මම excite. මොකද අවුරුදු ගානකින් නම් මට තිබ්බ ලොකුම හීනයක් හීන දෙක හිටපු ඒ දෙක ගත්තේ මම අංකයකට කියන්න ඕන මගේ අම්මා මතක් කරන්න ඕන. අම්මා හින්දා තමයි හැමදේම. තෝන අංක 2 මගේ ෂොප් එක e-home computers මුරුතලාව. ඔයාලට කම්පියුටර්ස් හදාගන්න ඕන නම් අපිට කතා කරන්න. මම පල්ලෙහින් දාන්නම් ෆෝන් නම්බර් එක. එතකොට අංක 3 මතක් කරන්න ඕන අනිවාර්යෙන්ම twintech computers candy බියොන් අයියා මට මාර සපෝට් එකක් දුන්නා. මට power supply එක ගෙන්නලා දෙන්න. ඉතින් ඔයාලට ඕන කරන ඕනම දෙයක් ගන්න පුළුවන්. ඒ ෂොප් එකෙනුත් ගන්න පුළුවන්. ප්‍රධානම දේ කියන්න ඕන මගේ ෂොප් එක e-home computers මුරුතලාව. ඉතින් ඩියොන් අයියා මතක් කරන්න ඕන. එයා තමයි මට මගේ ප්‍රධානම දේ ගෙනත් දුන්නේ. මම මොකක්ද කියන්නේ මම පෙන්නලා කියන්න මොකක්ද කියලා. මම කිව්ව ගමන් මට අද ඕඩර් කරොත් හෙට ලැබෙන්න සලසවුවා. ඉතින් ඔයාලට මේක දැන් පෙන්නන්නම් මොකද්ද මම මේ කියන විස්තරය කියලා. ඒක ඇවිල්ලා RTX 3050 3050. එතකොට මේක ඇවිල්ලා Antec 80+ gold 80+ gold 650 watt power supply එකක් තමයි මම ගත්තේ. දැනට උනත් මම පාවිච්චි කරන්නේ Antec එක. ඒකට මම කියන්න ඕන මුලින්ම මේක මට අරන් දුන්නේ මගේ ෂොප් එකේ ඩියොන් අයියා e-home computers මුරුතලාව. ඔයාලට ඕනම දෙයක් ඕනම වෙලාවක අපිට කෝල් එකක් දුන්නොත් අපි ගෙන්නලා දෙනවා. මමත් එතන ඉන්නවා. මම පල්ලෙහින් නම්බර් එක දාන්නම් මෙහෙට. කලින් කිව්වා මම නම්බර් එක දාන්න. ඕන නුවරවට ඕනම දෙයක් කෝල් කරන්න අපිට e-home computers මුරුතලාව. මේක තමයි මගේ විජි කාඩ් එක RTX 3050. මේක මම ගත්තේ මම ලොකු දෙයක් නෙමෙයි මම ගත්තේ. මේක මගේ මම ගේම්ස් ගහන්නේ නැහැ. ගොඩක් ගහන්නේ නැහැ කියන්න බෑ. මම ගහනවා ගේම්ස්. නමුත් මම 100%ක්ම 180%ක්ම ගේම් ගහනවා කියන්න බෑ. මම වෙන වැඩ දවා කරන්නේ. ඒකින්ද මගේ වැඩවලට හරියන RTX ෆැමිලි එකේ ඉන්න shape VG card එක මේක. ඉතින් මට මේක ගෙනත් දුන්නට ඩියොන් අයියා e-home computers ඔයාලට ගොඩක් ස්තුතියි. ගොඩක් thank you. මේක ඇවිල්ලා මට ගෙනත් දුන්නේ ඩියොන් අයියා twintech computers candy. ඉතින් ඔයාලට ඕන නම් මේ වගේ සප්ලයි එකක් ගන්න contact කරගන්න ඕන. මම යාළුවගේ contact numbers පල්ලෙහින් දාන්න. ඔයාලට contact කරගන්න. contact කරගෙන කතා කරලා ඔයාලට අවශ්‍ය දෙයක් තියෙනවා නම් supply එකක් තියෙනවා නම් ඕනම දෙයක් computer සම්බන්ධ ඕනම දෙයක් තියෙනවා නම් අපේ shop දෙකේම numbers දෙක දාන්න. දෙකටම කතා කරන්න. ඔයාලට මේ වගේ එකක් ගන්න ඕනේ නම් මේක ගත්තේ 26500ක මුදලකට. ඉතින් ඔයාලටත් ඕන නම් ඔයාලත් contact කරගන්න. ඔයාලත් කතා කරන්න. එතකොට ඔයාලටත් මේ වගේ power supply එකක් ගන්න පුළුවන්. මේක මට හම්බුනේ 1,46,500ක මුදලකට. ඉතින් ඔහොම තමයි විස්තරේ. ඔක තමයි මට කියන්න ඕනුනේ. මම exciting. මේක මයි ලොකු ඩ්‍රීම් එක. ඔහොම තමයි. ඉතින් කාඩ් එක ගෙනාවා. power supply එක ගෙනාවා. මම MSI කාඩ් එක ගන්න හිතුවා. මම MSI die hard fan කෙනෙක්. ඒක මේ shout out to MSI gaming. okay මේක ඇවිල්ලා MSI Ventus 2X RTX 3050 කාඩ් එක. මම නම් ඉතින් මේක ඇත්තටම බලවුවා. මට මේක වීඩියෝ කරන්න ඕන කියලා හිතුණා. ඒකින්ද මම කරන්නේ. හරිද? නැත්නම් මම මේ වීඩියෝ කරන්නේ කොහෙත්ම
අනික එක තමයි මට ඕන වුණා මට මේ කාඩ් එක සප්ලයි එක ඒ වගේම මට ගොඩක් උදව් කරපු අයට ටැන්ක් එකක් කරන්න මට ඕන වුණා. ඒකින්ද තමයි මම මේ වීඩියෝ කරන්නේ. නැත්තම් මේ කාර්යවල මසන්ද නැතුව පාඩු වෙනවා. Oh really? බලමු අපි අන්බොක්ස් කරලා මොනවද තියෙන්නේ කියලා. ඒ මම හිතන්නේ මේක ඇත්තේ පේපර්වර්ක්ස් ටික තමයි ඇත්තේ කාඩ් එකේ තියෙනවා. ඔයිස් කියන්නේ මම මේකේ ගොඩක්ම බලාපොරොත්තු වුණා MSI ස්ටිකර් ඩ්‍රැගන් ස්ටිකර් එක ඒ වුණාට ඒක ඇවිල්ලා නැහැ. මේක තමයි මම කැමරේ බැටරි ඩවුන් වුණා. අවුලක් නැහැ. ෆෝන් එක කරන්නේ පොඩි ක්වොලිටි ඩ්‍රොප් එකක් තියෙයි. ඒක වැඩි ගණන් ගන්න එපා. මේක RTX 3050 කාඩ් එක. මේක MSI බ්‍රෑන්ඩ් එක. මෙතන ගහලා තියෙනවා MSI ගේ logo එක. මෙතන ගහලා තියෙනවා GeForce RTX කියලා. මෙතනත් ගහලා තියෙනවා MSI GeForce RTX කියලා. මේක ඇවිල්ලා දැවැන්ත කාඩ් එකක් නෙමෙයි. මේක ඇවිල්ලා කට් ඩවුන් version එකක්. මේක simple කාඩ් එකක්. RTX family එකේ තියෙන simple ම කාඩ් එකක්. ගොඩක් අයින් આવුත් කියයි මේක කියන සීන් එක තමයි ඉන්නේ. බට් මේක මගේ වැඩ වලට ඇති. ඒකයි මම මේ VG කාඩ් එක මම දෙන්න ගත්තේ. ඒකින්න මගේ පොඩි වැඩ ටිකක් තියෙනවා. ඒවා ටික කරගෙන යන්න මට මේ VG කාඩ් එක හොඳටම සපෝට් කියලා මම හිතනවා. මේක ඔයාලට මිලදී ගන්න ඕන නම් අපිට කතා කරන්න. අපිට කතා කරොත් ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. කියන්න තියෙන්නේ මේකේ එනවා ඩිස්ප්ලේ පෝට්ස් 3ක්. ඒ වගේම HDMI පෝට්ස් එකක් එනවා. තව කිව්වොත් උඩකුත් තියෙනවා 2500 ගණක්. ඕක තමයි කාඩ් එකේ වගේ දුක. එතකොට බොයිස් මගේ සප්ලයි එක. yes sir boys මේක තමයි මගේ සප්ලයි එක. Thermaltake brand එකකින් ගන්න කියලා යද්දි ඒක ස්ටොක් නැති වුණා. කොහොම හරි ගමන්නේ ආයෙත් මගේ හිතේ තිබ්බ බ්‍රෑන්ඩ් එකට මට ඉන්න පුළුවන් වුණා. මේක Antec එකේ 650 watt power unit එකක්, power supply එකක්. මේක 80+ gold supply එකක්. ඊට අමතරව මේක කියන්න තියෙන්නේ මේක semi module power supply එකක්.
මේක තියෙනවා 80+ gold. එතකොට caps එක icon එකක් තියෙනවා. continuous power කියලා තියෙනවා. advanced hybrid cable management 92 max efficiency එකක් තියෙනවා මේකට. ඒකට අමතරව මේක cables මොනවද පේනවා ඇති. ඒ දාලා තියෙනවා. මේක මොනවද cables තියෙන්නේ කියලා. ඉස්සරහට දාලා තියෙනවා මේක අපි බලමු. මේක ඇතුලේ තියෙන්නේ කියලා. අනිත් අපිට හම් වෙනවා මොකක්ද? මේ power supply casing එකත් එක්ක on කරන එන හතර තමයි මේ තියෙන්නේ. power supply එක අපිට extra හම්බෙලා තියෙනවා power cable එක. මේක අපිට හම්බෙලා තියෙනවා මේකට අවශ්‍ය ඉතුරු cable ටික. Wala gana brand එක හොඳ සේෆ්ටි විදිහට සීල් කරලා ඉල්ලගෙන ආරමස්සමයි. yes sir මේ තමයි මගේ PC එකට එන අලුත්ම සමාජිකයා. oh my god wow සප්ලයි එක මෙයා තමයි මේ ඔක්කොම පවර් අප් කරන්නේ. දිනවා 80+ gold කියලා. මේක ඇවිල්ලා semi module. මෙතන තියෙනවා Molex SATA PCIe ඒ සෙට් එක. ඒ ටික තමයි මට පෙන්නන්න තියෙන්නේ. subscribe කරලා නැති අය subscribe කරන්න. මම මේකේ පොඩි වීඩියෝ ක්ලිප්ස් ටිකක් තුනක් මම දාන්නම්. එහෙනම් peace. set subscribe කරලා තියාගන්න මාව. Finally, inner peace.